හරි යාළුවනේ, අද මම පොඩි ගේම් එකක් අරගෙන ආවා. අපි බලමු කොහොමද කරන්නේ කියලා. ඇත්තම කියනවා මේ බෝලයක් තියෙන සුළු බෝලයක් ඇඹිලි පාට. අපි ඒක දානවා මේ පස්සට මේව දානවා. වහනවා. මේකේ තුනක් තියෙනවා කප්ස්. මේ තුනෙන්ම මං කොහොමද මේ කරකොල කරනවා කොහොමද එකට ගන්නවා. මේ කියන්නේ දැන් දෙකේ තියෙනවා බෝලේ. රයිට්, දැන් බලමු මේ බෝලේ කොහොමද මේ ඇතුළට යන්නේ කියලා. කරකොල ගන්නවා. දැන් කප ගන්න. හොඳට කවලම් කරනවා යාළුවනේ බලාගන්න. කොහෙන් හරි පැටලුණොත් දන්නේ නෑ. හොඳට බලන්න. මේ පළවෙනි කප් එකේද දෙවෙනි කප් එකේද තුන්වෙනි කප් එකේද කියලා කියන්න බලන්න. කමෙන්ට් එකක් දාන්න පහලින්. මං පළවෙනි කමෙන්ට් එක දාන්න පළවෙනි කමෙන්ට් එකේ මං දානවා මේ පළවෙනි කප් එකේ දෙවෙනි කප් එකේ තුන්වෙනි කප් එකේද බෝල් එක තියෙන්නේ කියලා. ඔයාගොල්ලෝ මගේ කමෙන්ට් එක පළවෙනි කමෙන්ට් එක බලන්නේ නැතුව ඕගොල්ලෝ කමෙන්ට් එක දාලා ඉවරලා මගේ කමෙන්ට් පළවෙනි කමෙන්ට් එක බලන්න. ඕගොල්ලෝගේ කමෙන්ට් එකයි ඕගොල්ලෝ ගෙස් කරපු එක හරිද කියලා. ඒ වගේම අපේ පේජ් එක ෆලෝ කරලා යන්න අමතක කරන්න එපා. Thank you.